දිවයින ආශ්‍රිතව පහළ වායු ගෝලයේ මේ දිනවල කැළඹෙන ස්වභාවයක් ඉස්මතු වෙලා තියෙනවා. මේ කැළඹෙන ස්වභාවය හේතු කොටගෙන දිවයින තුල තියෙන වර්ෂාපතනයේ වැඩිවීමක් අපි අපේක්ෂා කරනවා. මේ තත්ත්වයේ බහුලව පවතින්නේ බස්නාහිර, සබරගමු, වයඹ, ගාල්ල මාතර වගේ දිස්ත්‍රික්කවල කඩින් කඩ වැසි හෝ ගිගුරුන් සහිත වැස් තත්ත්වයන් නිර්මාණය වෙනවා. ඊට අමතරව දිවයිනේ සෙසු පළාත්වල සන්ධ්‍යා කාලයේ හෝ රාත්‍රී කාලයේ වැසි හෝ ගිගුරුන් සහිත වැස් තත්ත්වයන් තමයි නිර්මාණය වෙන්නේ. විශේෂයෙන්ම බස්නාහිර, සබරගමු, ගාල්ල මාතර වගේ දිස්ත්‍රික්කවල මිලිමීටර් 100 ඉක්මන වර්ෂාපතන ලැබීමේ හැකියාවන් තියෙනවා. දිවයිනේ සෙසු පළාත්වල සාමාන්‍යයෙන් මිලිමීටර් 75 ඉක්මන වර්ෂාපතන ලැබීමේ හැකියාවනු තියෙනවා. මීට අමතරව දිවයින වටා තියෙන මුහුත්තීරය ගත්තොත් විශේෂයෙන්ම මන්නාරමේ ඉඳන් කොළඹ හරහා හම්බන්තොට දක්වාම තියෙන වෙරළබඩ තීරයට ඔබ්බෙන් තියෙන ගැඹුරු සහ නොගැඹුරු මුහුත්තීරවලත් මේ කඩින් කඩ වැස් තත්ත්වයන් නිර්මාණය වෙනවා. මීට අමතරව සුළඟේ වේගයේ පැයට කිලෝමීටර් 40-50 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. අනෙක් කාරණේ තමා එම මුහුත් සීමාව තරමක රළුවීමේ හැකියාවක් තියෙනවා. එතකොට මේ වැසිවල තියෙන ස්වභාවය ගත්තම වැසිස් සමග తాවකාලිකව තද සුළං සහ අකුණු අනතුරු ඇතිවීමේ තත්ත්වයන් තියෙනවා. ඉතින් මේ පිළිබඳ ජනතාව විමසිලිමත් වෙන්න කියන ඉල්ලීම අපි කරනවා.